Nissan GT-R කියලා කියන්නේ කොල්ලෝ පිස්සු වට්ටන්න පුළුවන් විදිහේ කාර් එකක්. ඉතින් මේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම රත්තරන් වලින් හදපු Nissan GT-R එක. ලිමිටඩ් එඩිෂන් එකක් විදිහට තමයි Golden GT-R කියන කාර් රථය ලෝකයට හඳුන්වලා දීලා තියෙන්නේ. දැනට වාර්තා වෙන විදිහට ලෝකයටම තියෙන්නේ මෙන්න මේ වගේ GTN රථ 80ක් පමණයි. දැනට ලෝකේ වේගවත්ම ක්‍රීඩකයා වෙන උසේන් බෝල්ට්ටත් තියෙනවා රත්තරන් වලින් හදපු Nissan GT-R car එකක්. අපිට මතකයි කොරෝනා කාලේ ලංකාවේ වාහනවල මිල සෑහෙන්න ඉහළ ගියා. ඒ දවස්වල කාර්වල මිල අපි ඇහුවන් පස්සේ අපි ආයෙත් අනිත් පැත්තට අහනවා මේ කාර්වල එන්ජිම හදලා තියෙන්නේ රත්තරන් වලින්ද කියලා. ඒ වුණාට ඔයා දන්නවද Nissan Golden GT-R එකේ එන්ජිමේ සමහර කොටස් හදලා තියෙන්නේ රත්තරන් වලින් කියලා? එතකොට ඇත්තටම මේ GT-R එකේ එන්ජිම හදලා තියෙන්නේ රත්තරන් වලින්. රත්තරන් වලින් හැදුවේ නැතත් Nissan GT-R එක කියන්නේ පිස්සු හැදෙන කාර් වලින් එකක්. Потеряла сумку, паспорт, да и. Подсыпая завтрак я.